දවසක් ඔයාලට. ඔයාලට අද වාසිම වාසි පැකේජ් එකක් දෙන්නයි හදන්නේ. බලන්නකෝ මල් ටිකේ ලස්සන. ගෙදර ලස්සනට හදන කෙනෙකුට වටින පැළ ටිකක්, නිරෝගී පැළ ටිකක්. පැළ හතරක් තියෙනවා. බැංකොක් නෙදර්ලන්ඩ් කලවමේ මෙයා ස්වීට් ලෙනි. එයාගේ නම් ලොකු මලක්. මෙයාගේ නම් මම නම දන්නේ නැහැ කියන්න. මෙයා රැපිඩෝ. මෙයා ලස්සන පර්පල් කලර් එකක්. මෙයා නෙදර්ලන්ඩ් එකක්. මම නම දන්නේ නැහැ ඒකෙත් කියන්න. ගෙදර ලස්සනට හදන්න ගන්න වටින පැකේජ් එකක් මේක. බලන්නකෝ මෙයා. එයාගේ කෙමිය දම් පාටයි, තද දම් පාටක් වගේ. මේවා අඩියක් වගේ උස පැළ හතරක් තියෙන්නේ. ඉතින් ඔයාලට ගන්න කෙනෙකුට වාසි. පැළ හතරම 3200යි. අපිට කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් තියන්න. 074 314 21 84. නිරෝගී පැළ හතරක් ගෙදර ලස්සනට හදන්න ගන්න වටින පැකේජ් එකක්. මේ ඉන්නේ රෙඩ් චැම්පියන් චූටි බබාලා ටිකක්. මේ වගේ පැළ දෙන්න පුළුවන් ඔයාලට 150කට. පැළ 10ක් හෝ 20ක් හෝ පැළ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. මේ වගේ පැළයක් 150න් දෙන්න පුළුවන්. ඔයාලට පැළ තනි තනිව ගන්නවා නම් මෙයාව 1000කට දෙන්න පුළුවන්. මේ ස්වීට් ලෙනීව 1000යි. මෙයාගේ නම් මම නම දන්නේ නෑ, එයාත් 1000යි. මෙයා රැපිඩෝ, එයා 600කට දෙන්න පුළුවන්. රැපිඩෝ වලින් පැළ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් රැපිඩෝ වලින් පැළ හයක් විතර දෙන්න පුළුවන්. පැළ හයම ගන්න කෙනෙකුට එක පැළයක් 500 ගානේ දෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට WhatsApp message එකක් තියන්න. 074 314 21 84.